තලනවා කැරියා ඉඳපිය හොස්තර ගන්න ෆෝන්න පකේ ලග ගන්න එකකින් ගේම් ගන්න බැරි කැරි ෆෝන්නේ පපයා ඇත තලනවා කැරිය හිත ඩෝග ඇට තලනවා ඇටෙත් එක්කම පලාගත්තනම් තමයි හොද තලනවා කැරිය ඉඳපිය හොස්තර ගන්න ෆෝන්න පකේ ලග ගන්න එකකින් ගේම් ගන්න බැරි කැරි ෆෝන්නේ මරව ගන්නනා Let's go. ලංකාවේ ලංකාව ලංකාව වෙන ටොක්සික් ප්ලේස් ල ඉන්න බ්‍රද Thank you.
airdrop is coming. Enemy spotted. Engaging the enemy. Enemy is near. Enemy is near. Safe zone is collapsing.